හැලෝ ගයිස්, අද අපි ෂූ ෆෙයා ගියා. එන්නකෝ යන්න. එන්ට්‍රන්ස් ටිකට් එක රුපියල් 50යි. ඒක 10න් අඩු ළමයිට ගන්න දෙන්නේ නෑ. අයියයි අම්මයි තමා ගත්තේ. හරිද? මං ඕගොල්ලොන්ට සපත්තු ප්‍රයිස් එක පෙන්නන්නම්. හරිද? බලන්නකෝ ඕගොල්ලෝ. ඕගොල්ලොත් ගිහිල්ලා සිලෙක්ට් කරලා බලන්න. හරිද? ඔයගොල්ලොත් මගේ වීඩියෝස් බලලා හරිද? ගිහිල්ලා බලන්න. එක තියෙන්නේ කොළඹ ෂූ ෆෙයා එක. හරිද? ඔයගොල්ලොන් ගිහිල්ලා බලන්න මේ කියන විදිහට ගණන් අඩුද වැඩිද කියලා. හරිද? බලන්නකෝ ඔයගොල්ලෝ. ඒක මාර හොඳයි. හරිද? ඒක සපත්තු විතරක් නෙමේ, බෑග්, හෑන්ඩ් බෑග්, සෙරප්පු සපත්තු ගොඩාක් තිබ්බා. ඔයගොල්ලොන් බලන්නකෝ ඉතින්. එතන සෙනඟ ගොඩාක් හිටියා. ඔය මං පෙන්නන්නේ හරිද? එතන හීල්සුත් තිබ්බා. පොඩි අයන්ටත් සපත්තු තියෙනවා. හරිද? මේසුත් තියෙනවා. බලන්නකෝ. කියන්න අමතක වුණානේ. මේ ඒවා මාර ලාභයි. හරි. ලාභ විතරක් නෙමේ, ලැගේජ් ඒවා මේ ඔක්කොම තිබ්බා. ඔයගොල්ලොත් කැමති එකක් ගිහිල්ලා සිලෙක්ට් කරගන්න. හරිද? එතන මසාජ් සෙරප්පු තිබ්බා, ස්කූල් ෂූසුත් තිබ්බා. මේසුත්.